ඔව් ඉතින් යාළුවනේ, මං ෆ්‍රී ෆයර් ගහන්නයි යන්නේ. මගේ යාළුවෙක් ඉන්නවා එහා පැත්තෙන් තිසුදු, මගේ මල්ලි. ඔව් මගේ මේ විදිහට තමයි මගේ ඇකවුන්ට් එක තියෙන්නේ. මං අලුතෙන් ගහන්න ගත්තේ මගේ ලෙවල් 17. මෙහෙම තමයි මගේ තියෙන්නේ මගේ ඇකවුන්ට් එක. මේ ඉන්නේ මගේ පෙටා. ඔව් මං ගහන්න හිතන් ඉන්නේ මේ ගන්ඩර පෙට්ටිය ඇතුලේ ගේම් එකක්. ඔව් ඇඩ් කරන එක්කෙනෙක් ඉන්නවා. ඔව් අපි එයාට මෙයාටත් එකක් දෙමු. එයා ක්ලික් එක ගත්තොත් එළ. මේ ඉන්නේ මගේ අනෙක පෙට්ගේ එක. මේ පෙට්. මේ ඉන්නේ මගේ කිට්. බයි බයි එළ එළ. ඔව් හොඳනේ. ඔව් මේ ඉන්නේ මගේ ඇඳුම් පැතුම්. ඔව් ඉතින් අපි ඇඳුම මාරු කරගන්න ඕන නම් මේවට ගිහිල්ලා මේ කොණ්ඩේ නම් මම මාරු කරගත්ත හැකි. ඒකට මං ආස මේකට. මං ආස මේකේ. ඔව් ඉතින් මේ ඇඳුම් පැතුම් දාගත්ත හැකි. ඔව් කෙල්ල දාගත්ත හැකි. කොහොම තමයි. ඔව් මං ටී-ෂර්ට් එක මාරු වුණා. හරි ඒක හොඳයි හරි යන්. මේ මම මේ මාරු කරා ගන්න ඕන නම් අපේ ඇකවුන්ට් ෆිල් ලොබි එකට යන්න ඕන. මේකෙන් මං මාරු කරාගත්ත හැකි. ඔය ඉන්නවා. මේ වෙනකොට මං ආසේ මේකට. හරි අපි දැන් යන් ගේම් එකට. මං මේකෙන් ගහන්න හිතෙනවා, මං මේකෙන් ගහනවා. ඒ හින්දා හරි යන්. ඔව් විනාඩි 10ක් ඉන්නලු. විනාඩි 10ක් යන් මිනිත්තු 10ක්. හරි ගේම් එකට ගියා අපි. ඔව් නියමයි නියමයි. ඔය තුන් දෙනා ඉන්නේ. ආ නෑ හරි හරි. ඔව් හතර දෙනෙක් එක ගහනවා මැච් එක. ඔව් තුවක්කු කැමති 400යි 500යි තියෙන සල්ලි තුවක්කු වලින්. දැන් 500 තුවක්කු අරගත්තා. ඕකේ දුන්නා. ඔව් ඉතින් මං මගේ මූණ මේ විදිහට තමයි. මේ තියෙන මං මේ ඉන්නේ මං. ඔව් බිමත් තුවක්කුවක් දාලා තියෙනවා. ආන් හරි ඒකෙන් ඉවර වුණා. ඔය ඊට පස්සේ දැන් මං යනවා අම්මට මෙහෙ සෝන් එක එනවා. සෝන් එක කියන්නේ මෙන්න මේ රවුමටයි. ඔව් ඉතින් දැන් මං ඇතුළට යනවා බය නැතුව. ඔව් ඉතින් මගේ මට වදිනවා. ඔව් කොහෙන් හරි වදිනවා. ඔව් ඉතින් මෙඩියක් ගහ ගන්න ඕන මෙඩි. ඔව් මට එනවා මා පිටුවල්. ඔව් මැරුණා. කරන්න දෙයක් නෑ ඉතින්. ඔව් ඉතින් මැරුණා. ඔව් මේ මෙයා කැපුවා. බලමු බලන්න අපි ඊට මොනවා කවුරු උදව්වක් දෙයිද කියලා. ඔව් ඒ දෙන්නත් මැරුණා. අයියෝ ඉවරයි. මෙඩියක්වත් දෙන්න කවුරුත් නෑ. මෙහෙමම තමයි ඉන්න ඉන්නේ මැරෙනකන්. අඩෝ මැරෙයි වගේ. ඔව් නියමයි නියමයි. අර අපේ එකේ ගැහැව්වා 1-0. නියමයි. මම ඉන්න ඕන ගැම්මට නියමයි නියමයි නියමයි. ඔව් මේක 1400 අඩු වැඩිම තුවක්කුව තියෙන්නේ. ඒ හින්දා මම මේක ගන්නවා. පොඩ්ඩක් මිරි කන්න ඕන හින්දා. ඔව් ඉතින් අපි මේ මගේ HM Nadeep bro කියන YouTube channel එක ෆලෝ කරන්න. මම මේක අනිවාර්යයෙන් මේකට දානවා. ඔයාලට තව ඕන ගේම්, හොරර් ගේම්ද, ෆ්‍රී ෆයර්ද, බස් ගේම්ද ඕන ඒවා පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන් යන්න මතක් කරලා. ඔව් ඉතින් මම තිසඳුත් එක්ක තමයි මම මේ ගේම් එක ගහන්නේ. අපේ මල්ලිට මේ අවුරුද්දේ ශිෂ්‍යත්වය, ඒ කියන්නේ මේ හෙට අනිද්දා එන. එනට පාඩම් නම් කරනවා. ඔව් ඉතින් ඔබනවා මිරිකනවා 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 අරු පල්ලෙහාට බැස්සම මෙතන එකෙක් ඉන්නවා. ඔව් මෙහෙන් එනවා වටෙන්ම. නියමයි නියමයි. ඔව් නියමයි කෙලවුණා. අනියෝ වැටුණා මැරුණා ඉවරයි. අපේ එක්කෙනා ඉන්නේ අර පැත්තේ හතර දෙනෙක් ඉන්නවා මොනවා වෙයිද දන්නේ නෑ යාළුවනේ. අපේ බොක්කිලා බොක්කිලා වගේ කතාව තමයි ඉතින්. ඔව් නියමයි නියමයි. දැන් එයා අම්මෝ මචං බොක්ක. කමක් නෑ කමක් නෑ එකට එකනේ. මැච් එක ගහමු කොහොම හරි. ඔව් ඉතින් අපි තුවක්කුවක් තෝරගමු. මට 1400 තමයි අඩුම තියෙන්නේ, කරන්න දෙයක් නෑ. ඉතින් ඒක ගමු. ඔව් නියමයි. නියමයි නියමයි මගේ යාළුවෝ සෙට් එක බොක් කියලා බොක් කළා. වටේ ගින්දර ඇවිල්ලා නම් සුළුයිලු. හරි මං මේ පැත්තෙන් තනියම ගිහිල්ලා ගේම ගහන්න යන්නේ. හැබැයි හොඳ එවුන් නම් නෙමෙයි ඉන්නේ මේකේ. ඔව් ඔතන එකෙක් ඉන්නවා හැංගිලා. ඌ ගාවට ගියොත් එහෙම මට කන්න වෙනවා. එහෙනම් ඈතින් ගිහිල්ලා ගේම ගහන්නේ. ඔව් මේ මෙතනින් බැස්සා. First blood. ඔව් අරු ගැහැව්වා අම්මෝ. Double kill. ඔව් නියමයි ෂොට් එක සුපිරි කරන්න දෙයක් නෑ. ඔව් ඉතින් මේ මගේ අනිත් යාළුවෙක් මෙයා විතරයි ඉන්නේ. මොනා කරන්නද? ආන් හරි අර පැත්තෙන් එනවා ඉවරයි. මෙඩියක් ගහගන්න නම් හරි දැන්. ඔව් හරි ඌ එළියට එන්නයි එන්නේ. අන්න පැන්න පැන්න පැන්න. ඔව් දැන් මූ මේ පැත්තෙන් ගියා අම්මට සිරි. කරලා කරලා ගහන්නේ. හරි හරි කමක් නෑ. මැච් එක ගහමු කොහොම හරි. ඔව් ඉතින් මේක අර බෝලේ වෙලා යන එකකුත් තිබ්බ දැන් නම් ඒවා මුකුත් නෑ. බෝම්බ දෙකකුත් ගන්න ඕන. හරි හරි යාළුවනේ අපි යන් ටක් ගාලා මැච් එකට. යාළුවනේ මේ තියෙන මෙතන දුවන එක තියෙනවා. ඔව් යාළුවනේ මේකේ නම් හැබැයි ලේසි වෙයි වගේ. අපි මේ පැත්තෙන් ගිහිල්ලා තියන්න වගේ තමයි හිතන් ඉන්නේ මං නම්. ඔව් ඉතින් මේ නගිටින් වැදුන පාරක් හුළු වෙලා යන්න. ඔව් අර අතුන හැංගිලා ඉන්නවා එකෙක්. නියමයි නියමයි නියමයි. වදුනනේ අයියෝ. අයියෝ කරා Double kill. ඉවරයිනේ. අනේ එපා බං තියන්න අයියෝ ඉවරයි බං. අයියෝ. උඹ ගැම්මක් අල්ලපන් උඹටවත් වටෙන් තියයි බලාගෙන. ආ. Triple kill. කකුළු ඉස්ස ඉන්නවලු ඒ ඇසෙන්. ඔව් අන්තිම පාර කරන්න දෙයක් නෑ ඉතින් මොනවා කරන්නද? ඔව් ඉතින් මේ අපේ අපේ මල්ලි කිව්වා මේ දිග තුවක්කුව ගන්න කියලා. ඒක උණ්ඩ දෙකයි. හැබැයි මිරිකන තුවක්කුවක් තමයි ගන්න ඕන නම් ගන්න ඕන නම් කමක් නෑ. ඉතින් මොකක් කරන්නද ඉතින්. කියන දේ අහන්න බෑ ඉතින් එකපාරනේ. ඔව් ඉතින් හරි අපි යනවා වටෙන් අර එකෙක් වටෙන් යනවා අපි දෙන්න ඒ පැත්තෙන් ගියා මචං කිව්වා මං ගියා. ඔව් ඉතින් අපි ඒ පැත්තෙන් යමු ඉතින් මොනවා කරන්න දෙයක් පවුනේ නැත්තම් තනියම යනවනේ. ඔව් අර උඩ කෙලවෙන්න බොම්බයක් දැම්මා වගේ. ආන් අර පැත්තෙන් බඩ්ඩයක් බහිනවා. ආ කොහෙද කොහෙද? ඔව් ඉතින් අම්මට මේ මෙතන මේ අයියෝ. First blood. අයියෝ වටේම තිබ්බ අපරාධ ඒක මැච් එකක් වල ගහගන්න ඕන අයියෝ තියන්න එපා මුලා. අයියෝ කෙලවෙනවා ඉතින් දාගෙන අයියෝ. මුම් අයියෝ ඉවරයි ඉතින් පොඩ්ඩක්. ෂේ. හරි ඉතින් අපි මෙහෙම මැච් එක ඉවර කරනවා මේ විදිහට මං ඉන්නවා. ඔව් මේ Twitter account එක මේ තමයි මගේ යාළු සෙට් එක මං ප්ලේ කරපු Free Fire play කරපු මගේ YouTube channel එක ෆලෝ කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න ආදරයෙන් පිළිගන්නවා. මේ විදිහට මගේ account එක නැවතත් පිළිගන්නවා. සාදරයෙන් පිළිගන්නවා. ස්තුතියි. Bye, goodbye. සුබ රාත්‍රියක් වේවා. ඔබ සියලු දෙනාට.